දේශීය හා විදේශීය ස්ථිර සහ තාවකාලික රැකියා අවස්ථා පිළිබඳ දැනුවත් වීමට ඔබත් දැන්ම Full Time and Part Time Jobs Sri Lanka YouTube channel එක subscribe කරන්න. තව බලන්න අර චූම්පන් වලටත් කෙනෙක් ඕන පිරිමි ළමෙක්. එයාට 2500යි හම්බෙන්නේ, කන්න බොන්න හම්බ වෙන්නේ නැහැ. දවසකට රුපියල් 2500ක් හම්බ වෙනවා. එයාට මිස් කොහොමද වර්ක් කරන්න තියෙන වර්කින් අවර්ස් කොහොමද වැටෙන්නේ? උදේ 5 ඉඳන් උදේ 10 10 වගේ වෙනකන්. ඊට පස්සේ ආයෙත් හවස 2 ඉඳන් 6 විතර වෙනකන්. ඔය ෂිෆ්ට් දෙකම වැඩ කරන්න එයාට 2500 දවසට හම්බ වෙන්නේ නේද? ඔව්. එතකොට මිස් සැහැල්ලු වාහන ඩ්‍රයිවිං තියෙන කෙනෙක් වෙන්න ඕන නේද මිස්? ඔව්. ඒරියා එක වැටෙන්නේ හෝකන්දර අවට ඒරියා එකද? ඔව්. මිස්ලට චෝම්පාන් වලට අවශ්‍ය එක්කෙනයිද? ඔව් එක්කෙනයි. හරි මිස් හරි. මං බලලා පණිවිඩයක් දෙන්නම්. රැකියා අදහස් පිළිබඳව මුලින්ම දැන ගැනීමට අපේ YouTube channel එක subscribe කරන්න.